LSC හෂාබ්‍රෝ YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ගෙනල්ලා තියෙන්නේ කොහොමද ඔයාලට දරාස් එකට ලැබෙන order එක හරියට process කරගන්නේ. ඒ කියන්නේ ready to ship අවස්ථාවට දාලා ඒ වගේම ඔයාගේ package එක නිවැරදිව bubble wrapping ඒ වගේ දේවල් වල යොදලා ඔයාගේ orders එක කොහොමද නිවැරදිව අපි දරාස් එකට බාර දෙන්නේ කියන එක තමයි එහෙම නැත්නම් ඕඩර් එක ප්‍රොසෙස් කරන අවස්ථාව කියන කොටස තමයි අද මම කතා කරන්නේ. LSC හෂාබෝ YouTube channel එක තාමත් ඔයා subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරලා ළඟම තියෙන bell icon එකත් click කරලා අපිත් එක්ක දිගටම ඇවිල්ලා ඉන්න. අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට සෙට් වෙමු. අලුනේ මම කිව්වත් වගේම අරන් ආව ඕඩර් එකක් ආපුවාම කොහොමද ඒක ප්‍රොසෙස් කරන්න කියන ක්‍රමවේදය ඔයාලට පෙන්වන්න. ඉතින් ඕඩර් එකක් ආපුවාම ඔයාගේ ඊමේල් එකට එනවා දරාස් notification එක. ඒ වගේම තමයි ඔයාගේ dashboard එකේ මෙන්න මෙතන pending orders කියන option එකට එනවා. මෙතන click කරලා ඔයාලට යන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් මෙන්න මෙතන order and review කියන option එක යටතේ order manage order කියන option එක උඩ click කරපුවාම මේ විදිහට ඔයාව ඒ අදාළ orders එකට අරගෙන යනවා. ඉතින් මේ අදාළ order එකට අරන් ගියපුවාම ඔයාට කරන්න තියෙන්නේ පැය 24ක් ඇතුළත මේ order එක process කරන්න ඕන. ඒක කරන්න කොහොමද කියලා මම පෙන්නන්නම්. ඒක කරන්න නම් මෙතන ඔයාලට order number එක, එතකොට order එක කොච්චර වෙලාවක්ද, මොකද්ද payment method එක, retail price එක කොහොමද, item කොච්චරක්ද, buy වෙලා තියෙන ඒ වගේ දේවල් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ready to ship කියන option එක උඩ click කරන්න. වැරදිලාවත් මේ cancel කියන එක උඩ click කරන්න එපා. එහෙම වුණොත් ඔයාලට මේ order එක නැතුව යනවා. ඒ නිසා ready to ship කියන option එක උඩ click කරපුවාම ඔයාලට මෙන්න මේ වගේ dashboard එකක් එනවා. ඒ dashboard එකේ මෙතන ready to ship කරන්න කලින් මෙන්න මෙතන all document කියන option එක ගන්න. all document කියන option එක ගත්තාම ඔයාගේ machine එකේ මෙන්න මේ විදිහට printer එකට අදාළ දේවල් ටික එනවා. ඉතින් මෙතනදී යාළුවෝ කරන්න ඕන ඔයා මෙන්න මේ මෙතනින් ඔයා මේ page තුනම print ගන්න ඕන. මේ page තුනටම ඔයා මේ විදිහට print කියන option එක ලබා දෙන්න. ඒ print කියන option එක ලබා දුන්නාට පස්සේ මේක print වෙනවා. ඔයා ඒ විදිහට print එක දැම්මට පස්සේ ඔයා ඒ print මේවකින් cancel කියන option එක ඔබලා print මේවකින් අයින් වෙන්න. ඒ අයින් වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ආයෙත් මෙතන print done කියන option එක තියෙනවා. මෙන්න මේ done කියන option එක උඩ click කරන්න. ඒ done කියන option එක උඩ click කරාට පස්සේ මෙන්න මෙතන ready to ship කියන option එක උඩ click කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාගේ order is ready to ship be ready to ship කියන option එක එයාලා ලබා දෙනවා. ඊට පස්සේ මෙතනින් close කියන option එක ලබා දෙන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ready to ship කියන එකට ඒ order එක process වෙලා තියෙනවා. ඊළඟනේ මේ විදිහට ඔයාට orders එක ලැබුණාම මම කිව්වා print එක ගන්න කියලා. ඒ print එක ගත්ත way bill එක තමයි මෙන්න මේ විදිහට මගේ ගාව තියෙන්නේ. ඉතින් යාළුවනේ මේ way bill එක ඔයා කරන්න ඕන මේ way bill එක මෙහෙම පැත්තකින් තියාගෙන ඕන විදිහට හදාගෙන way bill එක පැත්තකින් තියාගන්න. ඊට පස්සේ ඔයා මේ විදිහට යවන item එක ගන්න. ඒ item එක ඊට පස්සේ bubble wrap පොඩි කෑල්ලක් ඕන මේක අපිට coverage කරගන්න. ඊට අමතරව දරාස් එකේ packing material එක මෙන්න මේ packing material එක ගන්න ඕනේ. ඉතින් යාළුවනේ ඊට පස්සේ මෙන්න මෙහෙම bubble wrap එකේ ඔයාගේ package එක මේ විදිහට හොඳට ඔතා ගන්න. package ඒ කියන්නේ ඔයාගේ item එකට හානියක් නොවන විදිහට මේ විදිහට package එක හොඳට covering කරගන්න. ඒක covering කරගෙන ඉවරලා ඔයා දරාස් packing material එක ඒ කියන්නේ මේ packing material කොලේ මෙන්න මේ විදිහට තියෙනවා. ඒ කියන්නේ ඔයා යවන parcel එක දාන්නේ ඔයා මෙන්න මේකට තමයි.
කියන්නේ මේ වෙන එකකට දාන්න එපා. මේ ඩරාස්ලාගෙන් මේක ගන්න වෙනම තියෙනවා. ඉතින් ඒක ගන්න දන්නේ නැත්නම් මට අනිවාර්යයෙන් මැසේජ් එකක් දාන්න මම කියලා දෙන්නම්. ඉතින් මේ විදිහට මේක ඇතුළට ඔයා මේක ඉතින් යාළුවනේ මට කියන්න අමතක වුණා ඊට අමතරව ඔයා අර print එක ගත්ත එකේ ඇති ඩරාස් එකේ මේ කස්ටමර් බයි කරපු ඉන්වොයිස් එක. ඒ ඉන්වොයිස් එකත් මේ පැකේජ් එක ඇතුළටම අනිවාර්යයෙන්ම දාන්න. මේ පැකේජ් එකට ඒ ඉන්වොයිස් එකක් දාලා මේ විදිහට මෙන්න මෙයාලක මෙතන ස්ටිකර් එකක් තියෙන එක ගලවලා මෙන්න මේ විදිහට පාර්සල් එක ඔයා මෙයාලගේ මෙහෙම අලවන්න. ඒ අලවපුවාම මෙන්න මේ විදිහට ඊටමත් හොඳට පාර්සල් එක තියෙනවා. ඉතින් මෙහෙම අලවලා ඔයාට කරන්න තියෙන යාළුවනේ මෙන්න මේ මෙතන තියෙන වේබිල් එක මේ විදිහට උඩින් තියලා මෙන්න මේ විදිහට ඒත් එකක් ආධාරයෙන් මේ වේබිල් එක මේ විදිහට රඳවන්න. දැන් මම නම් half sheet A4 කොලයකින් තමයි මේක ගහන්නේ. ඒ වගේම තව ඔයාලට ඕනනම් මේ ලොකු කොස්ට් එකක් යයි මං හිතන්නේ මැෂින් එකක් වගේ ගන්න ගියොත් නැත්නම් අර ඉටි පේපර් එකකින්ම ගන්න ඒවත් තියෙනවා. ඒවත් ඕනනම් ඩරාස් එකකින්ම බයි කිරීමේ හැකියාවක් තියෙනවා. එතනින් බලලා එකත් ඔයාලට බයි කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයා පාර්සල් එක රෙඩි කරන්න. මේ විදිහට පාර්සල් එක රෙඩි කරපුවාම මේ ටේප් හොඳට අලවන්න. මේකට පුළුවන් නම් තව මෙහෙම මැද්දෙන් ටේප් ගහන්න. මොකද A4 එක ගහන නිසා. ඉතින් මේ විදිහට පාර්සල් එක ඔයා බයි කරලා මං හිතන්නේ අලුත් සෙලර් කෙනෙකුට නම් පිකප් කියන ඔප්ෂන් එක නෑ. ඒ කෙනෙකුට වෙන්නේ ඩරාස් හබ් එකකට ගිහිල්ලා බාර දෙන්න. ඉතින් මේ විදිහට පාර්සල් එක හදලා ඔයා මේක ඩරාස් හබ් එකට ගිහින් බාර දෙන්න. එතකොට යාලා මේක QR කරලා ගන්නවා. ඔයා මේ පාර්සල් එක හැදෙන අවස්ථාව වෙනකොට ඔයාගේ පාර්සල් එක සිස්ටම් එකේ පෙන්වන්න අවශ්‍ය වෙන්නේ ready to ship කියන මොඩ් එකට දාලා තමයි ඔයා මේක ඩරාස් හබ් එකට ගිහිල්ලා බාර දෙන්න ඕන. එතකොට තමයි එයාලා ඒක ship කියන අවස්ථාවට ලබා ගන්නෙ. ඉතින් යාළුවනේ තවත් මොන හරි දෙයක් ඔයාලට දැනගන්න ඕන නම් අනිවාර්යයෙන්ම මට මැසේජ් එකක් දාන්න. මම ඔයාලට ඒ අවශ්‍ය කාරණා අනිවාර්යයෙන්ම පැහැදිලි කරලා දෙන්නම්. LSC හෂාබ්‍රෝ YouTube channel එක තාමත් ඔයා subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරලා ළඟම තියෙන bell icon එකත් click කරලා අපිත් එක්ක දිගටම හැඳිනවෙන්න. ඔයාලට සුබ දවසක්.